හරි නේ? මේක හරි. ගමු. මතක තියාගන්න මේ අවුරුදු 31කින් වයඹට අයිලන්ඩ් ෆස්ට් අරගෙන ආපු පන්තිය. ඒ විතරක් නෙවෙයි, දිවයිනේ පස්වෙනියා, ඒ වගේම දිස්ත්‍රික් පළවෙනියෝ, දෙවෙනියෝ, තුන්වෙනියෝ, හතරවෙනියෝ රාශියක් එක්ක තනි ගුරුවරයෙක් විසින් වැඩිම සිසුන් ප්‍රමාණයක් මෙඩිසින් යවපු පන්තිය මේක. රයිට්. අර මේ තියෙන ප්‍රතිඵල ලේඛනය එක් ගමු. මේ තියෙන ප්‍රතිඵල ලේඛනය. අභියෝග කළ නොහැකි ප්‍රතිඵල ලේඛනය. හරිනේ. 2028 පන්ති පටන් ගන්නවා පෙබරවාරි 28. ඒකත් දෛවෝපගතයි. එතකොට 2028 ෆිසිකල් පන්ති යන ළමයින්ට ෆිසිකල් පන්ති ටික ආරම්භ වෙනවා පෙබරවාරි 28 සෙනසුරාදා උදේ 8ට කුරුණෑගල සියොන් ආයතනයේ. කුරුණෑගල ඉන්න ෆිසිකල් පන්ති යන දරුවන්ට ඔන්න සම්බන්ධ වෙන්න පුළුවන්. 28 වෙනිදාම හවස දෙකට, දෙකට නෙවෙයි නේ, දොළහමාරට. ආයෙ ගමු. 28 වෙනිදාම හවස දොළහමාරට මහනුවර IMS ආයතනයේ මහනුවර දරුවන්ට ෆිසිකල් පන්ති පටන් ගන්නවා. එතන ෆිසිකල් පන්ති ආරම්භය. ඊළඟට මුළු ලංකාවෙම ඉන්න දරුවන්ට ඔන්ලයින් පන්ති වල සම්බන්ධ වෙන්න පුළුවන් dmeducation.lk website එක හරහා. හැබැයි ඊට කලින් ඔය දරුවෝ මෙන්න මේ අංකෙට, ඒ කියන්නේ හරි, මෙන්න මේ අංකෙට කතා කරලා රෙජිස්ටර් වෙන්න ඕන. බිංදුවයි හතයි බිංදුවයි දෙකයි හතලිස් හතරයි තිස් තුනයි විසි දෙක. මේ අංකෙට කතා කරන්න මුලින් රෙජිස්ටර් වෙන්න ඕන. ඊට පස්සේ තමයි මේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. සියලු දෙනා සම්බන්ධ වෙන්න පුළුවන් විදිහේ ප්ලැට්ෆෝම් එකක් අපි හදලා තියෙනවා. අපේ තමයි ලොකුම බයොලොජි ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක තියෙන්නේ. ඒ නිසා අපේ හිතවතුන් කරුණාකරලා මේක ෂෙයා කරන්න, දරුවන්ට දැක බලා ගන්න. එතකොට එක ළමයෙක් හරි පන්තියට ඇවිල්ලා ජීවිතේ ගොඩ දාගනී. ස්තුතියි. එදාට මුණ ගැහෙමු ළමයි. පෙබරවාරි 28 අලුත් පන්ති ආරම්භය. ජය වේවා. හරිනේ..